අයිබෝවන් අපේ අම්මයි YouTube channel එකට ඔබ ආදරෙන් පිළිගන්නවා. ලෝකයේ වැඩිම දෙනෙක් නරඹන සිංහලෙන් උගන්වන ශ්‍රී ලාංකික YouTube cooking channel එක සමග ඔබත් එක්වන්නට නම් අපේ අම්මා channel එකේ subscribe button එක press කරලා ඊළඟ තියෙන පුංචි bell එකත් press කරන්න. හුඟක් දෙනෙක් ඉල්ලීමක් coffee cake එක. අද මම රසයට ලස්සනට coffee cake එක හදන හැටි කියලා දෙනවා. coffee cake එක කියන්නේ සාමාන්‍යයෙන් soft එකක්. මේ soft cake එක මම මගේ ක්‍රමයට හදන හැටි අද කියලා දෙන්නේ. හුඟක් අය මේ cake එක soft වෙන්න කියලා baking soda දානවා. මම අද baking soda දාන්නේ නැතුව මගේ ක්‍රමයට හදන හැටි පෙන්නලා දෙනවා. මේ coffee cake එකට coffee icing එක තිබුණොත් තමයි වඩාත් රස. ඒ නිසා coffee icing එක හදාගන්න හැටි කියලා දෙනවා. ඒ විතරක් නෙවෙයි coffee cake එකේ අකුරු ලස්සනට ලියාගන්නේ කොහොමද කියලාත් කියලා දෙනවා. මේ ක්‍රමය පුරුදු වුණොත් ඕනම cake එකකට අකුරු ලියන්න ලේසියෙන් පුළුවන් වෙනවා. ඔයාගේ ගෙදර ඉන්නවනම් coffee වලට කැමති කෙනෙක් අන්න ඒ වගේ කෙනෙකුගේ බර්ත්ඩේ එකකට මේ coffee cake එක හදලා මේ විදිහටම icing කරලා මේ විදිහටම chocolate වලින් happy birthday කියලා ලියන්නත් පුළුවන්. එහෙනම් අපි බලමු මේ cake එක හදන්න මොනවද ඕන වෙන්නේ කියලා. இங்கிலீஷ் சப்டைட்டில் பார்க்கறதுக்காக கீழே இருக்கின்ற CC பட்டனை பிரஸ் பண்ணுங்க. බිත්තර හතරක කහ මද වෙනමයි සුදු මද වෙනමයි තියෙනවා. ඒ වගේම මේ කේක් එකට බිත්තර ගන්නකොට පොඩි බිත්තර නම් 4ක් ගන්න. ලොකු බිත්තර නම් 3ක් ගන්න. බැරි වෙලාවත් ලොකු බිත්තර 4ක් ගත්තොත් කේක් එක ගොඩාක් සොෆ්ට් වෙලා කේක් එක කැඩෙන්නත් පුළුවන්. ග්‍රයින්ඩ් කරගත්තු සීනි ග්‍රෑම් 200යි. කේක් පිටි ග්‍රෑම් 200යි. වැනිලා තේ හැන්දයි. ගෙදර කොටපු කෝපි කුඩු තේ හැඳි 3යි. ගෙදරදී කෝපි කුඩු කරගන්න හැටි වීඩියෝ එකක් මම දාලා තියෙනවා. ඒකත් අද දවසේ බලන්න පුළුවන්. මේකට ඔයාට ඉන්ස්ටන්ට් කෝපි උනත් ගන්න පුළුවන්. ඉන්ස්ටන්ට් කොෆි නම් කපාපු තේ හැඳි 2ක් ගන්න. බේකින් පවුඩර් කපාපු තේ හැඳි 1යි. බටර් ග්‍රෑම් 200යි. කෝපි කුඩු තේ හැඳි 3 මේ විදිහට කෝප්පෙට දාලා ඒකට මං ඉස්සෙල්ලා කුඩු කරගත්තු සීනි වලින් මේ සෑන්තක් දාලා ඒකට හොඳට නටන උණු වතුර මේ සෑඳි 2ක් දාගන්නවා. දාලා මේ වගේ දී කරලා වහලා නිවෙන්න තියෙනවා. කෝපි එක නිවෙනකන් කේක් එක හදන්න පටන් ගමු. මේ ට්‍රේ එක පැත්තක් අඟල් 9ක් දිගයි අනිත් පැත්ත අඟල් 7යි. උස අඟල් 2යි. මේ බලන්න මේ පාච්මන්ට් පේපර් එක ට්‍රේ එකේ මහත පැත්තට හරියන්න මේක කපලා තියෙනවා. ඊළඟට මම ඒක මෙන්න මේ විදිහට දාගන්නවා. ට්‍රේ එකේ ගානට වඩා ටිකක් වැඩිපුර කපා ගත්තාම මෙන්න මෙහෙම දෙපැත්තෙන් උස වෙනවා. ඊළඟ තීරුව අනිත් පැත්තෙන් ඒක උඩට දානවා. එතකොට මෙන්න මේ විදිහට ලස්සනට පෙට්ටියක් වගේ හැදෙනවා. දැන් ට්‍රේ එක ලෑස්ති කරලා ඉවරයි. ඔයා ළඟ මේ වගේ ගොරෝසු පාච්මන්ට් පේපර්ස් නැත්නම් තුනී ඒවා නම් දෙපොට දාගන්න. ඊළඟට පිටියකට බේකින් පවුඩර් දාලා කලවම් කරලා පෙනේරෙට දාලා හලා ගන්නවා. ඊට පස්සේ ඒක පැත්තකින් තියාගන්නවා. දැන් මේ වෙලාවේ අවන් එක සෙල්සියස් අංශක 175ට රත් වෙන්න දාලායි තියෙන්නේ. ප්‍රීහීට් වෙන්න දාලායි තියෙන්නේ. දැන් අපේ ට්‍රේ එකයි පිටි ටිකයි ලෑස්ති. බිත්තර සුදු මදේ බීට් කරගන්නයි යන්නේ. කේක් එක සොෆ්ට් වෙන්න කියලා බිත්තර සුදු මදේ මම බීට් කරනවනේ. බීට් කරන්න ඉස්සෙල්ලා මෙන්න මේ වගේ බීට් එකේම වතුරේම යන්න හොඳට පීදන්න ඕනේ. ඒ වගේමයි බීට් කරන භාජනය තියෙනවනේ. ඒකත් හොඳට මේ වගේ පීදන්න ඕනේ. වතුර තිබුණත් එහෙම පෙනෙන්නේ නැතු යනවා. දැන් මම මේ බිත්තර සුදු මද අතර බීට් කරලා පෙන ටිකක් ගන්නයි යන්නේ. එග් වයිට් බීට් කරනකොට බීටර් එක වියලිව තියෙන්න ඕන නිසායි මුලින්ම බීට් කරන්නේ. ගොඩාක්ම බීට් කරන්න අවශ්‍ය නැහැ. පෙන කෝප්ප එකමාරක් තිබුණොත් ඇති. දැන් මේ කප් එකේ යට බීට් වෙච්ච නැති කොටසකුත් තියෙනවා.
ඒ ටික බිත්තර කහ මත ටික කේක් එකට දාන්නේ. අන්න ඒ වෙලාවට දාගන්නවා. මේ ටික පැත්තකින් තියෙනවා. ඊළඟට පිටි කරගත්තු සීනි ටික බෝල් එකට දාගන්නවා. සීනි ටික පිටි කරගත්තේ නැත්නම් සීනි ටික දිය වෙනකන් ගොඩක් වෙලා බීට් කරන්න වෙනවා. ගොඩක් වෙලා බීට් කරනකොට අපේ රට උෂ්ණ රටක්නේ. ඒ නිසා බටර් එකේ තෙල් උනන්න පටන් ගන්නවා. මේ වෙලාවේ මම බටර් ටිකත් එකතු කරගෙන ඉස්සෙල්ලා ලෝ ස්පීඩ් එකේ බීට් කරනවා. ඔයාට සීනි ටික පිටි කරගන්න බැරි නම් හොඳටම හීනි සීනි අරගන්න. මේ වගේ බීට් කරන ගමන් වටේ තියෙන ඒවත් එකතු කරගන්න. මතක ඇතිව බිත්තරයි බටරුයි කාමර උෂ්ණත්වයේ තියෙන්න ඕනේ. ෆ්‍රිජ් එකේ තියලා කූල් වෙච්ච ගෙනල්ලා දාන්න එපා. දැන් මම සීනි ටික පිටි කරගත්තු නිසා මේ ටික ක්‍රීම් එකක් වෙන්න විනාඩි 3යි ගියේ. ඊළඟට බිත්තර කහ මදත් මේ විදිහට එක එක දාලා බීට් කරගන්නවා. බිත්තර කහ මද හතරත් මේ වගේ දාලා බීට් කරන ගමන් අපි ඉස්සෙල්ලා ඉතුරු කරගත්ත සුදු මදවල පෙන ටික තියෙන්නේ. ඒකයි අඩියට බහැපු සුදු මදේ වතුර ටිකයි සේරම මේකට දාලා ආයෙත් චුට්ටක් බීට් කරගන්නවා. මේ වෙලාවේ වැනිලා තේ හැඳකුත් දාගන්නවා. දැන් අපි දිය කරගත්ත කෝපි ටික නිවිලනේ තියෙන්නේ. දැන් මේ කෝපි එකෙන් ඉස්සෙල්ලම තේ හැඳක ප්‍රමාණය මේ විදිහට පෙරලා අරගෙන මිශ්‍රණයට දාගන්නවා. ඊට පස්සේ ඒ ටික හොඳට කලවම් වෙනකම් බීට් කරනවා. ඒ වගේ දිය කරගත්ත කෝපි ටික චුට්ට චුට්ට දාලා මේ වගේ බීට් කරගන්නවා. ඊට පස්සේ වටේ තියෙන ඒවත් මේ වගේ එකතු කරගන්න ඕනේ. ඉස්සෙල්ලා මං කෝපි එකට වතුර මේස ඇඳි 2යිනේ දැම්මේ. ඒ මේස ඇඳි 2 තුන් පාරට මේ වගේ දාලා බීට් කරගත්තා. හරි සුවඳයි මේ වෙලාවේ. ගෙදර කොටපු කෝපිනේ. ඔයා කැමති නම් කෝපි ටික මේ වගේ එකකනුත් පෙරලා දාගන්න පුළුවන්. දැන් අපිට හොඳ ලස්සන සුවඳ ගහන කොෆි ක්‍රීම් එකක් ඇවිල්ලා තියෙනවා. දැන් මම බීටර්ස් ටික අයින් කරගෙන පිටි ටික එකතු කරගන්නයි යන්නේ. පිටි එකෙන් ටික ටික මේ වගේ එකතු කරන ගමන් විස්ක් එකෙන් මං හිමිහිට කලවම් කරනවා. බොහොම හිමිහිට කලවම් කරන්න. දැක්ක නේද? පොඩ පිටි දදා විස්ක් එකෙන් හිමිහිට කලවම් කළා. ඔයාට මේ වගේ විස්ක් එකක් නැත්තම් ලී හැන්දක් පාවිච්චි කරන්න. හැබැයි පිටි තැන් තැන් වල ඉතුරු වෙන්නේ නැතුව කලවම් වෙන්නත් ඕනේ. ඉස්සෙල්ලා මම බිත්තර සුදු මදේ පෙන ටිකක් තියාගත්තනේ. ඒකෙන් භාගයක් දාලා මේ විදිහට හොඳට කලවම් කරනවා. කලවම් වුණාට පස්සේ ඉතුරු පෙන ටික මේ වගේ දාගන්නවා. ඒකේ යට තියෙන වතුර ටික ඒ ටික දාන්න එපා. දැන් විස්ක් එක අයින් කරලා ස්පැචූලා එකෙන් මෙන්න මේ විදිහට කලවම් කරගන්නවා. මෙහෙම කළාම කේක් එක හොඳට සොෆ්ට් වෙනවා. මේ බලන්න ඒක කලවම් කරන හැටි. උඩ තියෙන පෙන ටික මේ වගේ කඩාගෙන යන්තම් පෙරලා ගන්න. හුඟක් කලවම් කරන්න එපා. හුඟක් අය කේක් එක සොෆ්ට් වෙන්න කියලා බේකින් සෝඩා දානවා. මේ විදිහට කළාම බේකින් සෝඩා දාන්න ඕනෙ වෙන්නේ නැහැ. දැන් මගේ මිශ්‍රණය තැටියට ගානට බෙදිලා යන විදිහට මේ විදිහට දාගන්නවා. අවන් එකට දාන්න යන්න ඉස්සෙල්ලා මේ වගේ 3-4 පාරක් ටැප් කරන්න. එතකොට අපේ කේක් එකේ තියෙන එයා බබල්ස් යනවා. දැන් අපේ අවන් එක ප්‍රීහීට් වෙලා තියෙන්නේ. කේක් එක තියෙනකොට ට්‍රේ එක හරි මැදින් තියන්න ඕනේ. සෙල්සියස් අංශක 175 මේ කේක් එක බේක් වෙන්න විනාඩි 35ක් ගියා.
විනාඩි 35කට පස්සේ මම ටූත්පික් එක ගහලා බලනවා. ටූත්පික් එකේ මුකුත් ඇලිලා නැහැ. ඒ කියන්නේ කේක් එක බේක් වෙලා. මේ කේක් එක ටිකක් සොෆ්ට් වැඩි. ඒ නිසා බොහොම පරිස්සමෙන් බා ගන්න ඕනේ. මේ විදිහට පාච්මන්ට් පේපර් එක දැම්මම අපිට කේක් එක ගලව ගන්න හරි ලේසියි. දැන් අපේ කේක් එක අයිසිං කරන්න ඉස්සෙල්ලා කූලින් රැක් එක උඩ හොඳටම නිවිනකන් තියෙනවා. දැන් මම කොෆි කේක් එකට කොෆි අයිසින් එක හදන්නයි යන්නේ. දැන් මම කේක් එකට දැම්මේ ගෙදර හදපු කෝපි කුඩුනේ. ඒ වුණාට අයිසින් එකට දාන්නේ ඉන්ස්ටන්ට් කොෆි. ඉන්ස්ටන්ට් කොෆි දැම්මම වතුර චූට්ටයි ඕනේ දිය කරන්න. කොෆි එක දිය කරපු එකේ වතුර ප්‍රමාණය වැඩි වුණොත් ඒක අපි අයිසින් එකට දැම්මම අයිසින් එකේ ඝනත්වය වෙනස් වෙලා අයිසින් එක දියාරු තත්ත්වයටපත් වෙනවා. ඉස්සෙල්ලම ඉන්ස්ටන්ට් කොෆි මේස හැන්දක් මේ විදිහට කෝප්පෙට දාලා ඊට පස්සේ නටන වතුර තේ හැන්දක් විතර දාලා හොඳට දිය කරගන්නවා. ගෙදර කොටපු කෝපි නැතුව ඉන්ස්ටන්ට් කෝපි දාන්නේ වතුර අඩුවෙන් දාන්න ඕනේ නිසායි. වතුර වැඩි වුණොත් අයිසින් එක දිය වෙයි. ඒ ටික හොඳට දිය වුණාට පස්සේ තව මේ සැන්දක් එකතු කරගන්නවා. ඊට පස්සේ කැට ටික යනකම් හොඳට දිය කරගන්න ඕනේ. දැන් මේක නිවෙන්න පැත්තකින් තියලා අපි අයිසින් එක හදාගන්න යමු. දැන් මම බටර් අයිසින් එක හදන්නයි යන්නේ. මේ බටර් අයිසින් එකට මම පාවිච්චි කරන්නේ vegetable shortening. ඒ කිව්වේ අයිසින් බටර්. මේක බටර් තරම් ඉක්මනට දිය වෙන්නේ නැහැ. ඒ වගේම ගාණත් අඩුයි. ඔයා මේ channel එකට අලුතෙන් ආවනම් අපේ අම්මා channel එකේ තියෙන බටර් අයිසින් වීඩියෝ එක බලලා තවත් බටර් අයිසින් ගැන නොදන්න දේවල් ගොඩාක් ඉගෙන ගන්න පුළුවන්. දැන් මම අයිසින් බටර් vegetable shortening ග්‍රෑම් 125ක් හොඳට ක්‍රීම් වෙනකම් බීට් කරගන්නවා. ඊට පස්සේ ඒකට අයිසින් sugar ග්‍රෑම් 250ක් එකතු කරලා ආයෙත් බීට් කරගන්නවා. දැන් මම මෙතන බීට් කරන ප්‍රමාණය කියපු ගානට වඩා වැඩි. මේ කොෆි කේක් එකටයි ඔයාලට කියලා දෙන තවත් වීඩියෝ එකකටයි ඇති වෙන්න තමයි මෙච්චර ගොඩක් අරන් තියෙන්නේ. ඒ වුණාට ඔයා අයිසින් එක හදනකොට අර මං කලින් කියපු ගාන රෙසිපියේ තියෙන ගාන බලලා හදාගන්න. දැන් මේ බටර් අයිසින් එක හදලා තියෙන්නේ මීඩියම් කන්සිස්ටන්සි එකට. ඉස්සෙල්ලා මම ගොඩක් බටර් අයිසින් හදාගත්තනේ. ඒකෙන් මම කේක් එකට අවශ්‍ය ප්‍රමාණය විතරක් අයින් කරගත්තා. ඊළඟට ඒක බීට් කරගන්න ගමන් අපි දිය කරගත්ත කෝපි ටික චුට්ට චුට්ට දාලා හොඳට බීට් කරගන්නවා. මේ බලන්නකෝ අපේ බටර් අයිසින් එකේ පාට වෙනස් වෙන හැටි. කෝප්පය ඇතුලේ තියෙන කෝපි ටිකට බටර් අයිසින් එකෙන් පොඩ්ඩක් දාලා හැන්දකින් හොඳට කලවම් කරලා ගන්නවා. මේ බටර් අයිසින් එක නම් හරිම කෝපි සුවඳයි. දැන් මගේ අයිසින් එක හොඳට බීට් කරගත්තා. මේ තියෙන්නේ මීඩියම් කන්සිස්ටන්සි අයිසින් එක. දැන් අපේ කේක් එක හොඳට නිවිලා තියෙන්නේ. හොඳට කූල් වෙලා තියෙන්නේ. මේ බලන්න මේ කේක් එක හරිම සොෆ්ට්. අයිසින් කරන්න කලින් ටර්න් ටේබල් එක උඩින් මේ වගේ කොළ හතරක් තියලා උඩ තීරු වලට විතරක් මේ වගේ අයිසින් චුට්ට චුට්ට තියලා කොළ හලව ගන්න. අයිසින් කරනකොට මේ වගේ කොළ තීරු දාන හැටි බර්ත්ඩේ කේක් එක අයිසින් කරන වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දුන්නා මතක ඇති. ඊට පස්සේ කේක් එකේ යටපැත්ත උඩට හිටින විදිහට තියාගන්නවා. දැන් ටර්න් ටේබල් එක පහතින් තිබුණොත් අයිසින් කරන්න අමාරුනේ. ඒ නිසා මේ වගේ බේසමක් අනිත් පැත්ත හරවලා ඒක උඩින් ටර්න් ටේබල් එකයි කේක් එකයි තියාගන්නවා. දැන් ඊළඟට අයිසින් එකෙන් වැඩි කොටසක් අරගෙන කේක් එකේ මැදින් තියාගන්න. ඊළඟට මම මේකට දිග ස්පැචුල එකක් පාවිච්චි කරනවා. මේකෙන් දෙපැත්තටම යන විදිහට මේ විදිහට බෙදා ගන්න. උඩ තියෙන අයිසින් ටික මේ වගේ හතර පැත්තටම තල්ලු කර කර වටේට ඒ වැටෙන ඒවායින් ගා ගන්න. උඩින් ගාලා සයිඩ් එකට මදි වෙනකොට බෝල් එකෙන් තව ටිකක් අරන් ගා ගන්න. ඊළඟට පැලට් නයිෆ් එකට වැඩිපුර එකතු වෙලා තියෙන්නේ
අන්න ඒ වරගෙන බෝල් එකේ ධාරෙට හූරලා දාන්න. ඔයාට කැමති ඝනකම ප්‍රමාණයක් එනකන් මේ විදිහට අයිසින් දාගන්න. දැන් මේ කේක් එකේ අකුරු ලියන්නයි ඇද වුණු තැන් හදාගන්නයි ලේසි වෙන්න ෆ්‍රිජ් එකේ පැයක් විතර තියලා අරන් එනවා. දැන් මම මේ කේක් එකේ අකුරු ලියන්න චොක්ලට් එක දිය කරගන්නයි යන්නේ. මේකට මම පාවිච්චි කරන්නේ ඩාර්ක් චොක්ලට් කියන එකයි. වෙළඳ පොලේ තියෙනවා ඩාර්ක් චොක්ලට් මිල්ක් චොක්ලට් කියලා එකම විදිහට බැලුවම පේනවා පැකට්ස් වල. ඒ නිසා හොඳට බලන්න පැකට් එකේ ඩාර්ක් චොක්ලට් කියලා දාලා තියෙනවද කියලා. ඒ වගේ ඩාර්ක් චොක්ලට් පැකට් එකක් ගෙනාවොත් එහෙම ෆ්‍රිජ් එකේ තියාගෙන ගොඩක් කල් එක එක දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන්. කේක් එකේ අකුරු ලියන්න ඩාර්ක් චොක්ලට් කෑලි 3ක් මං කඩා ගන්නවා. ඊළඟට මේ වගේ පුංචි සාස්පානයකට වතුර ටිකක් ලිපේ තියලා මේ වතුර ටික නටනකොට සාස්පානේ කට වැහෙන ගානට බෝල් එකක් තියලා ඒකට අපේ චොක්ලට් ටික දාලා පොල් තෙල් බින්දු 3ක් විතර දාලා දිය කරගන්නයි යන්නේ. පොල් තෙල් දැම්මහම අකුරු හොඳට ලෙස්සලා යන විදිහට ලියන්න පුළුවන්. චුට්ටක් දිය වුණාට පස්සේ මේ වගේ හැන්දෙන් පොඩ්ඩක් කලවම් කරලා ඉක්මනින් බාගන්න. දැන් මම ඉතුරු ටිකත් මේ වගේ හොඳට දිය කරගන්නවා. අපිට අකුරු ලියන්න මේ ගානට වැක්කුරුනොත් ඇති. මේකට කියන්නේ disposable piping bag කියලා. පාවිච්චි කරලා ඉවත දමන ඒවා. මේ බෑග් එක ලොකු වැඩි. ඒ නිසා උඩින් පිටපැත්තට මේ වගේ නවනවා. නවලා ඇඟිලි දෙක මැද්දට මේ වගේ බෑග් එක තියාගෙන හැන්දෙන් බෑග් එක ඇතුළට මේ වගේ චොක්ලට් ටික වක් කරනවා. සේරම ටික වක් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ දිග ඇරලා ලස්සනට ඇතුළට නවා ගන්නවා. මේ වගේ නවලා පැත්තකින් තියාගන්නවා. දැන් අපේ චොක්ලට් එක පැත්තකින් තියාගෙන ෆ්‍රිජ් එකේ තියෙන කේක් එක අරන් එනවා. මේ වෙලාවේ වීදුරුවකට උණු වතුර එකක් දාලා අපේ ස්පැචූලා එකේ ඒකට ඔබලා හොඳට පීදලා අරගෙන ගාපු අයිසින් එකේ තියෙන ඇද කුද සේරම නැති කරගන්නවා. වතුරට දාලා ගන්න හැම වෙලාවෙකම පිහිදලා ගන්න ඕනේ. දැන් අපේ කේක් එකේ මුල් අයිසින් ටික හරි. දැන් අකුරු ලියන්න ලේසි වෙන්න බේසම අයින් කරලා ටර්න් ටේබල් එක පහතින් තියාගන්නවා. දැන් චොක්ලට් පුරවපු පයිපින් බෑග් එකේ යටින් චූටි හිලක් කපනවා. කපලා ඉවර වෙලා පොඩ්ඩක් මිරිකලා බලන්න. මේ වෙලාවේ පයිපින් බෑග් එක අල්ලන්න ඕනේ කේක් එකට වඩා උඩින්. කේක් එකේ ගාවක් නැතිව මෙන්න මේ වගේ උඩින් යන්න ඕනේ. කොෆි කේක් එකක් නිසා කොෆි. දැන් ඉතින් ඉතුරු චොක්ලට් එකෙන් මොනවාරි හැඩයක් දාගමු. අත ගොඩක් තද කරන්නේ නැතිව චොක්ලට් ටික ගානට වැක්කිරලා එන්න දෙන්න. දැන් ඊළඟට වටේ තියෙන කොළ කෑලි ටික මේ විදිහට ගලවලා අයින් කරනවා. දැන් මගේ අතේ තියෙන්නේ අංක 352 ලීෆ් ටිප් එක. කොළ දාන ටිප් එක. මේක හරි ලේසි එකක්. ඒ නිසායි මම මේක තෝරගත්තේ. ඉස්සෙල්ලම පයිපින් බෑග් එක ඇතුළට මේ විදිහට කප්ල එක දාගන්නවා. දාලා කප්ල එක පොඩ්ඩක් පස්සට කරලා කතරෙන් වැඩි හරිය කපනවා. ඒ දෙසට ටිප් එක මේ වගේ තියාගන්නවා. ඊළඟට කප්ල රින් එක අරගෙන මේ විදිහට ටිප් එක උඩින් දාලා කරකවල ගද කරගන්නවා. දැන් අපේ පයිපින් බෑග් එකට අයිසින් ටික මේ වගේ පුරව ගන්නවා. දැන් අපේ කේක් එකට බෝඩ් එක දානකොට මේ උල තියෙන පැත්ත උඩට හිටින විදිහට හරවලා බෝඩ් එක දාන්න. මෙන්න මේ වගේ. මේක රැලි රැලි වගේනේ. ඒ නිසා මේකට රෆල් බෝඩ් එක කියලා කියනවා. මේක ඕනෙම පොඩි ළමයෙක්ට
අලුතෙන් ඉගෙන ගන්න කෙනෙක්ට ලේසියෙන්ම දාන්න පුළුවන් බෝඩ එකක්. ඒ නිසා තමයි මම මේ ටිප් එක තෝරගත්තේ. පවුලේ අයට ගෙදර මේ වගේ කේක් එකක් හදනවා නම් ගෙදර කට්ටියට එකතු වෙලා මේ වගේ බෝඩ එකක් ලේසියෙන්ම දාගන්න පුළුවන්. මම මේ බෝඩර්ස් දාන හැටි වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකත් ඔයාලට ඉදිරිපත් කරන්නම්. ඒ වගේමයි බෑග් එකට ගොඩාක් අයිසින් පුරව ගන්න එපා. අතේ රස්නෙට අයිසින් ටික දිය වෙයි. ලස්සනයි නේද අපේ කොෆි කේක් එක? මේක හරියට සුපිරි බේකරි කේක් එකක් වගේ නේද? ඒ වගේම මේක මාගරින් දාලා නෙමෙයිනේ හැදුවේ. බටර් දාලානේ හැදුවේ. ඒ නිසා ගොඩාක් රස කේක් එකක්. දැන් ඉතින් මගේ රස බලන වෙලාවයි. හරිම සොෆ්ට්. හරිම රසයි. මම නම් මේ රසට හරි කැමතියි. කෝපි රසට. මෙතන ගොඩාක් දෙනෙක් මේ කේක් එක ගන්න බලාගෙන ඉන්නවා. එහෙනම් අද මම සතුටු වෙනවා ගොඩාක් දෙනෙක් මගෙන් ගොඩාක් දවස්වල ඉල්ලලා හිටපු කොෆි කේක් එක ඔයාලට දෙන්න ලැබීම ගැන. ඒ වගේම ඔයාලත් මේ කේක් එක හදලා අපේ අම්මා ෆෑන් පේජ් එකට ෆොටෝ ෂෙයා කරන්න. රස කොහොමද කියලාත් මට කියන්න. මේ වීඩියෝ එකෙන් යම් දැනුමක් ප්‍රයෝජනයක් ලැබුණා නම් ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. බොහොම ස්තුතියි. දැනුම සමග මෙවැනි තවත් වටිනා වීඩියෝ නරඹන්න අපේ අම්මා channel එකට subscribe වෙලා ඊළඟ තියෙන පුංචි සීනුව press කරන්න.